ආයිබෝන් කියලා ඉතාමත් ආදරෙන් පිළිගන්නවා ඔයාලව අදත් අපේ Simplify X YouTube channel එකට. අද අපි අරන් ඇවිල්ලා තියෙන්නේ අපේ Excel macros සහ VBA ගැන කරන tutorial series එකේ දෙවෙනි වීඩියෝ එක. අපි මේ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන ඔයාලට අපි රෙකෝඩ් කරගෙන තියෙන macro එකක් කොහොමද Excel වලදී use කරන්න තියෙන විවිධාකාර ක්‍රම මොනවාද කියලා පොඩි හැඳින්වීමක් කරන්න. අපි සරලවම ගත්තොත් ඔයා රෙකෝඩ් කරන් තියෙන macro එකක් අපිට Excel වල access කරන්න පුළුවන් විවිධාකාර ක්‍රම තියෙනවා. අපි මේ වීඩියෝ එකේදී ඒ වගේ ක්‍රම 6ක් ගැන හොඳ පුළුල් අවබෝධයක් ඔයාලට ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. summary එකක් විදිහට කිව්වොත් ඔයාලට macros menu එකෙන් මේ macros access කරන්න පුළුවන්, keyboard shortcuts assign කරන්න පුළුවන්, buttons use කරන්න පුළුවන්, Excel වල තියෙන shapes use කරන්න පුළුවන්, ඊළඟ quick access toolbar එකට දාගන්න පුළුවන්, ribbon එකටත් icon එකක් විදිහට ඔයා රෙකෝඩ් කරන් තියෙන macro එකක් දාගන්න පුළුවන්. හරි, අපි එහෙනම් වැඩි කතා කරන්නේ නැතුව අපි යන් Excel වලට කොහොමද මේ වැඩේ ප්‍රායෝගිකව කරගන්න කියලා බලන්න. මම එහෙනම් අපි එදා අපි මතක ඇති වීඩියෝ එකේදී Excel macro enable workbook එකක් විදිහට අපි වැඩ කරපු workbook එක save කරා. මම ඒ workbook එකම open කළාම ඔයාලට පෙන්නනවා දැන් කොහොමද අපි එදා වැඩ කරපු අපි save කරපු macro එක use කරලා මේ වැඩ ටික කරගන්න කියලා. මේ first macro.xlsm තමයි මම record කරගත්තු macros තියෙන workbook එක. මම ඒක open කරා. මේ තියෙන අපි මෙන්න මේ formattings වගේක් apply කරගත්තා. ඔයාලට මතක ඇති. පොඩ්ඩක් මම ඔයාලට කළම් පෙන්නන වැඩ කරන macro එක වැඩ කරනවාද කියලා අපි control shift a තමයි අපි use කරපු hotkey එක. එහෙම නැත්නම් keyboard shortcut එක. මම මේ D2 කියන cell එකට ගිහලා control shift a press කරන්න බලන්න ලස්සට macro එක වැඩ කරනවා. දැන් මට මේ macro එක access කරන්න පුළුවන් ලේසිම සරලම ක්‍රමය තමයි ඔයා developer tab එකට ගිහිල්ලා macros කියලා මේ icon එක තියෙනවා. ඒක press කරාම macro menu එක එනවා. ඒකේ තියෙනවා macros දැනට ඔයාලගේ මොනවද තියෙන්නේ කියලා මේ all open workbooks වල. right, දැනට මගේ දෙකයි තියෙන්නේ. මම මේකට ගිහිල්ලා හිතන්න මට C දැන් මම මෙතන මෙන්න මේ cell දැන් අතර මේක click කරාට පස්සේ ඔයා macro menu එක open කරොත් ඔයාලට මේ තියෙන selection එක වෙනස් කරන්න බෑ. මම මේකින්ද මේක cancel කරලා පොඩ්ඩකට මේ වගේ C4 වගේ cell එකට ගිහිල්ලා Alt F8 press කරන්නම්. Alt F8 press කරගම මම macro menu එක ආවා. මම මේක run කියන එක press කරාට පස්සේ බලන්න macro එක ලස්සනට apply වුණා. okay, කලින් කිව්වා වගේ undo කරන්න බෑ. ඒකින්ද අපිට මේක මෙහෙම තියාගන්න වෙනවා. ඒක තමයි පළවෙනි ක්‍රමය. පළවෙනි සහ most straightforward ක්‍රමය එක. දෙවෙනි ක්‍රමය තමයි hotkey එක. එහෙම නැත්නම් keyboard shortcut එක. මම මෙතන දාගන්නම් අපි මොකක් හරි වෙන subject එකක් ගමුකෝ. arts වගේ එකක්. arts දාගත්තා. hotkey එක තමයි මම මේකට assign කරපු control shift a ඔයාලට මතක ඇති. control shift a බලන්න මේක ටක් ගාලා මේ macro එක apply වුණා. දැන් අපේ කලින් වීඩියෝ එක බලපු නැති කෙනෙක් ඉන්නවනම් මම ඔයාලට macros වලට ගිහිල්ලා පෙන්නන්න. මේක තමයි අපේ format cell 2 කියන macro එක. edit කියන එකට ගියන් පස්සේ sorry මේකෙන් අතරම VBA එකක් open උනේ. අපි ආයි macro එකට යන් අපිට පුළුවන් මේකේ මං හිතන්නේ අපිට මේකේ options වලට ගියොත් පුළුවන් බලා ගන්න මේ තියෙන macro name එක shortcut key එක control shift a. ඒ විදිහට තමයි අපි මේ ඒකින්ද තමයි අපි control shift a press කරා මේ macro එක apply උනේ. right, ඉතින් ඕක තමයි ওই විදිහට තමයි keyboard shortcut එක පාවිච්චි කරලා macro එකක් access කරන්නේ. හරි, ඒතර තුන්වෙනි ක්‍රමය තමයි buttons. button එකක් use කරලා කොහොමද අපි macro එකක් execute කරගන්නේ. දැන් මම මේ කරපු macros ටික ඔක්කොම මම චුට්ටක් අයින් කරලා දාන්නම්. මේක හරි clutter වෙලා තියෙන්නේ මගේ workbook එක. මම මේක delete කරලා දාන්නම්. කළා අපි අලුත් macro එකක් දාගමුකෝ. මම මෙතන දාන්නම් student subject marks කියලා. අපි දාන්න data set එකක් කියලා. marks sorry. okay, මම macro එක ටග් ගාලා record කරගන්න. මට මෙන්න මේ table එක header columns වල names ටික මේ තියෙන්නේ. header columns ටික. මේ කියන්නේ header row එක. ඒතර මේක මට format කරගන්න ඕන. මම එහෙනම් ඒකට developer tab එකට ගියා. record macro. මම මෙතනදී ඇත්තටම relative references use කරන්නේ නැහැ. මොකද මට මේ cells තුනටම විතරයි මේ macro එක apply වෙන්න ඕනේ. එහෙනම් record macro ගියා. macro එක name කරන්නම් format header. ඕක තමයි macro එක. control shift h වගේ shortcut key එකක් දෙන්න. okay, මම මේ cell range එක select කරලා මම යනවා home එකට. මේක මට bold කරගන්න ඕන. මේක මට background color එක විදිහට මේ වගේ light blue එකක් තියෙනවා. මම හිතනවා ඒක ලස්සනයි කියලා. ඊට පස්සේ මට ඕන මේ view එකට ගිහිල්ලා මට ඕන දැන් header එක freeze කරගන්න. freeze panes ගියා. මම freeze stop pro කියන එක දුන්නා. right, හරි, දැන් අපේ වැඩේ macro එක මේ record කරලා ඉවරයි. මම developer tab එකට ගියා. ආයි stop recording කරා. all right, දැන් බලමු අපේ වැඩේ වුණාද කියලා. මම දැන් ආයි මේක මේ අලුත් sheet එකකට යන්නම්. sheet එකට ගිහිල්ලා අපි බලමු අපේ වැඩේ වුණාද කියලා. මම මේ values තුන විතරක් copy කරගන්නම්. මොකද මොකුත් නැති හින්දා අපිට මෙතන paste special ගිහලා values වලින් විතරක් paste කරගමු.
දැන් මම macros වලට ගිහිල්ලා format header කියන එක run කරොත් බලන්න මේක format වුණා සහ මේ headers freeze වෙලා තියෙන. ඒ කියන්නේ අපේ macro එක superior එකම වැඩ. මම මේ sheet එක delete කරලා දාන්නම්. කළා අපි දැන් බලමු මේ වැඩේට button එකක් use කරන්නේ කොහොමද කියලා. button එකක් කොහොමද මුලින්ම Excel වලට දාගන්නේ? ඔයගොල්ලෝ බලනවා ඉතින් කොහොමද මේ වැඩේ ඉස්සෙල්ලා කරගන්නේ කියලා. ඒක කරන්න තියෙන්නේ ඔයා දැන් ඔයා home එකේ සාමාන්‍යයෙන් ඔයා developer tab එකට යන්න. ගිහිල්ලා insert කියලා button එකක් තියෙනවා. ඔය insert කියන එක කියන්නේ අතරම දිගට කියන්නේ long form එක තමයි insert controls. මේ control එකේ මේ form controls කියලා section එකක් තියෙනවා. ඕකේ තියෙන මුලින්ම තියෙන button එක. අන්න ඒකෙන් තමයි ඒක click කරලා ඔයාලට button එකක් ලේසියෙන්ම දාගන්න පුළුවන්. ඔය button එක press කරාට පස්සේ බලන්න ඔයාගේ cursor එක වෙනස් වුණා. නිකන් cross hair එකක් වගේ එකක් ආවනේ. කියන්නේ ධන ලකුණක් වගේ එකක් ආවනේ. ඒ කියන්නේ අපිට දැන් button එකක් අඳින්න පුළුවන් mode එකේ ඉන්නේ. අපි එන මෙන්න මේ හරියට ගිහලා මෙන්න මේ වගේ button එකක් ඇඳගමු. right. හරි. button එක ඇඳපු ගමන් ආවා මේ ආයි assign macro කියන pop up එකක් ඒ pop up menu එකක් ආවා. දැන් තියෙනවා ඇඳපු button එකට macro එකක් assign කරගන්න. දැන් ඇත්තටම අපිට පුළුවන් ඕන නම් මෙතනදී අලුත්ම macro එකක් record කරන්නත්. එහෙම ඕනේ නැහැ. අපිට තියෙන macro එකක් මේකට assign කරගත්තාම හරිනේ මේ button එකට. මම ඒකින්ද format header කියන macro එක double click කරගමන් බලන්න ටක් ගාලා අපේ window එක close වුණා. ඒ කියන්නේ මේ button එකට දැන් මේ macro එක apply වෙලා තියෙනවා. අපි බලමු ඒක එහෙමද කියලා. අපි මෙතනට ගිහිල්ලා මම මොන හරි type කරගන්නම්කෝ student name marks හරි ඔන්නෝම මොකක් හරි දාගන්න. හරි වැඩි හිතන්න එපා. මෙහෙම කළා මම button 2 කියන එක press කරගමන් බලන්න top row එකට මේ formatting apply වුණා. මේක freeze වුණා. දැක්කනේ? ටක් ගාලා ඒක ඔක්කොම formattings ටික apply වෙලා අපේ ඒ කියන්නේ අපේ macro එක හරියට වැඩ කරනවා. ඔන්න ඔය විදිහට තමයි button එකක් use කරලා ඔයා macro එකක් apply කරගන්නේ. ඉතින් මේකත් ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න පුළුවන් විශේෂයෙන් මෙන්න මේ වගේ reports සම්බන්ධ වැඩ කරන කට්ටියට button set එකක් හදාගන්න පුළුවන්. ටක් ගාලා buttons ටික press කරන් ගියාට පස්සේ macros වලින් කරගන්න වැඩ ටික ඔක්කොම මේගොල්ලෝ කරලා දෙනවා. ඕක ගොඩක් ඔයාලට ඉස්සරහට use වෙයි. ගොඩක් කට්ටිය මේ buttons වලින් macros execute කරන වැඩේට ගොඩක් favorite එකක් ඔය macros use කරන කට්ටිය. හරි. අපි දැන් යන් හතරවෙනි ක්‍රමයට. හතරවෙනි ක්‍රමෙත් මේ වගේම interesting වැඩක්. ඒ තමයි shapes use කළ කොහොමද macro එකක් අපි apply කරගන්නේ කියලා. මම මේ අපේ sheet 3 එක delete කරලා දාන්න. delete. මම මේ තුන copy කරලා copy control C කරලා අපි values ටික විතරක් paste කරගමු. දැන් මට මෙන්න මෙතනට formattings ටික apply කරගන්න ඕන. මම මුලින්ම යනවා insert කියන tab එකට. insert tab එකේ තියෙනවා මෙන්න තියෙන අපේ කට්ටිය යාළුවා. මේ තියෙන shapes. අපි ගමු කැමති shape එකක්. ඔයාට හිතන්නකෝ රවුමක් ඕනේ කියලා. අපි රවුමක් ගමු. අරගෙන මේ වගේම අපි මේ circle එක ඇඳගමු. ඇඳලා අපි මේකට දෙමුකෝ මේ වගේ color එකක් මොකක් හරි. මේ වගේ එකක් දෙමුකෝ. දීලා මම මෙතන type කරමු මොකක් හරි click me කියලා. හරි. දැන් මේ තියෙන අපේ button එක කියලා හිතන්නකෝ. දැන් මෙතනට තමයි formattings ඔක්කොම apply වෙන්නේ. අපි macro එකක් already record කරලා තියෙනවා. මම මේ shape එකට ගිහිල්ලා right click කරනවා. කරලා මෙතන assign macro කියලා option එකක්. assign macro click කරාම ඔයාට තියෙනවා අර button එක ඇඳලා පස්සේ ආපු dialog box එකම මෙතනදිත් එනවා. ඒ කියන්නේ ඔයාට ඕන නම් අලුත් macro එකක් record කරන්න පුළුවන්. එහෙම නැත්නම් තියෙන macro තුනෙන් එකක් මෙතනට assign කරගන්නත් පුළුවන්. මම මෙතනත් මේ format header කියන macro එකම assign කරනවා. මේක click කරලා okay කරනවා. දැන් අපි බලමු මේක click කරලා. මෙතනට ගියා click බලන්න. ලස්සන්ට macro එක apply වුණා. headers ඔක්කොම freeze වෙලා තියෙන්නේ. අපේ වැඩේ වෙලා තියෙන්නේ. ඔන්න ඔය විදිහට තමයි shape එකක් use කරලා macro එකක් assign කරගන්නේ. අපි බලමු අපේ හතරවෙනි method එක මොකක්ද කියලා. ඒ තමයි quick access toolbar. අතන මේක මගේ ගොඩක් ප්‍රියතම method එකක් macros access කරන. අපි බලමු වැඩේ කරගන්නේ කොහොමද කියලා. මම යනවා මේ තියෙන අපේ quick access toolbar එක. මේකේ මෙන්න මේ arrow එක click කරාම එනවා මෙන්න මේ quick access toolbar එක දැනට active වෙලා තියෙන මොනවද කියලා ඒවට ඉස්සරහින් tick marks ඇටලා තව මොනවද දාගන්න පුළුවන් නම් ඒවත් තියෙනවා. මම යනවා more commands කියන එකට. more commands කියන එකට ගියාම දැන් මේ තියෙන ටික right මේක ඇතුළට ඇදලා දාගන්න පුළුවන් ඔබා ගන්න පුළුවන් තව මොන හරි ඔයාට quick access එකට ඕන. මේ left එකේ තියෙනවා මෙහෙම ඕන මේ borders නම් add කරගම quick access එකට එනවා. මම මේක okay කරාම බලන්න borders ආවිලා තියෙනවා. ඔන්න ඔය විදිහට තමයි quick access toolbar එක customize කරගෙන. අතන මේක macro සම්බන්ධ දෙයක් නෙවෙයි. ඔයාට මෙතනට Excel වල ඕන දෙයක් දාගන්න ඕන නම් ඔන්න ඔය විදිහට තමයි ඒක customize කරන්නේ. ඒක ඉතින් පොඩි අමතර දැනුමට කිව්වේ. මම more commands ගිහිල්ලා මට මේක වැඩක් නෑ. මම borders මේ click කරලා මේ button එක press කරාම remove කරගන්න පුළුවන්. මම මෙතන මේ තියෙනනේ choose commands from කියලා. කියන්නේ මෙතන දැන් ඔන්න popular commands ටික තමයි මෙයා list කරලා තියෙන්නේ.
මෙතනින් මට ෆිල්ටර් කරගන්න පුළුවන් macros කියන එක. දැන් බලන්න අපේ තියෙන macros තුනම මෙතනට ආවා. මට ඕන format header නේ. මම කරන්නේ format header දාගන්නවා add කරලා මේක මෙහෙම ඕකේ කරාම බලා ගන්න ඕන macro එක ආවා. මේක ක්ලික් කරාම ඔයාගේ අපේ macro එක වැඩ කරන්න ඕන. මම එහෙනම් මේ sheet එක delete කරගන්නම්. කලින් වගේම මෙතන copy කරලා මෙන්න මෙහෙම දාගන්නම්කෝ values ටික. දාලා මේ බටන් එක press කරන බලන්න මේක press කරගම මොකද්ද වෙන්නේ කියලා. දැක්කද? macro එක apply වුණා. හරිම සරලයි සහ මාර ලේසි මේ වැඩේ. හැම තිස්සෙම ඔයා use කරන macro එකක් නම් ඔයා මෙන්න මෙහෙම quick access එකට දාගන්න. මොකද මම නම් එහෙම කරනවා මං ආසම ක්‍රමයක් ඒක. සහ මේක පොඩ්ඩක් පොඩි හැඩවැඩ දැන් මේක නිකන් රොබෝ කෙනෙක් වගේ icon නෑනේ කිසි තේරුමක් නෑනේ meaningless නේ. ඔයාලට මේ icon එක වෙනස් කරගන්නත් පුළුවන්. මෙතන more commands වලට ගිහිල්ලා මෙයා click කරලා මෙතන modify කියලා option එකක් තියෙනවා. modify එකේ බලන්න ඔයාලට ඕනම මේ එකක් දාගන්න පුළුවන්. දැන් අපි formattings නේ කරන්නේ මෙතන. එහෙනම් මම මෙන්න මේ වගේ icon එකක් දාගන්නම්. color palette එක තියෙන එක. okay. ඕකේ කරන් බලන්න හරි ලස්සනයි. මෙතන මේක හරි හැඩට මේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් ඒක පොඩි housekeeping වැඩක් කියලා ඔයගොල්ලෝ එහෙම ආස කට්ටිය ඉන්නවා නම් එහෙම icon එකක් assign කරලා මේක ලස්සන පිළිවෙලට organized workbook එකක් බවට පවත් කරගන්න පුළුවන්. හරි. ඉතින් ඕක තමයි macro එකක් access කරන්න පුළුවන් පස්වෙනි ක්‍රමය. හයවෙනියට මම ඔයගොල්ලන්ට කියන්නේ කොහොමද අපේ ribbon එකට macro එකක් දාගන්නේ. එහෙම දාගෙන මේක මේ quick access එක access කරා වගේම press කරලා ටක් ගාලා එක click එකකින් macro එක access කරන්න කියලා. right? දැන් මම මුලින්ම ඉස්සෙල්ලා මේක delete කරලා ඉන්න මේ sheet delete කරලා මම මේකම copy කරලා කලින් කරා වගේම මෙහෙම fresh sheet එකක් හදාගන්න. හදාගෙන දැන් මට මෙතන ribbon එකට දාගන්න ඕනේ. දැන් මෙතන bold කරගම bold කරන්න පුළුවන්. ඒ ribbon එකේ තියෙන හින්දානේ කරන්න පුළුවන්. ඉතින් ඔය වගේ අපේ macro එකත් ඔන්නෝම බටන් එකක් විතර දාගත්තා නම් සමහරවිට ගොඩක් ලේසි වෙන්න පුළුවන්. ඒක වාගේ requirement එක ගන්නව සමහරුන්ට ඒක ගොඩක් ලේසි වෙන්න පුළුවන්. අපි එහෙනම් ඒක කරගන්නේ file එකට යනවා. file ගිහිල්ලා options යනවා. options එකේ තියෙනවා මෙතන දෙනවා customize ribbon කියලා මේ left side bar එකේ. customize ribbon එකට ගිහිල්ලා දැන් ඔයාලට මතක ඇති quick access එක අපි කරෙත් ගොඩක් මේ හා සමාන ක්‍රමයකටම තමයි. මෙතන දැන් ඔන්න filter කරලා තියෙන popular commands ටික විතරයි මෙතන තියෙන්නේ. මම දානවා macros. දාගත්තා ඔන්න දඩොරෙන් ගාලා අපි රෙකෝඩ් කරගත්ත macros තුන ආවා. දැන් බලමු අපි එහෙනම් මේ format header කියන අපි කලින් කරා වගේම add කරමු. ඔන්න දෙනවා මෙයා error එකක්. මොකද්ද ribbon customization? Commands need to be added to custom groups. To create a group, pick a tab in the list, then click new group. Okay? ඒ කියන්නේ ඔයාට මෙතන දැන් මේවා default Excel වල by default එනේවනේ. එහෙම ඒවට ඔයාට වාගේ macros දාන්න බෑ. ඔයා තියෙන group එකක තව custom group එකක් හදාගෙන ඔයාට macros ටික දාගන්න පුළුවන් කියලා කියන්නේ. වැඩි කලබල වෙන්න එපා. මම කියන්නම් ඔය groups කියන්නේ මෙන්න මේවා. මේ ඉතින් font කියන්නේ මෙන්න මේ home tab එකේ font group එක. එතකොට home tab එකේ number group එක. එතකොට ඔන්න වගේ group එකක් අපිත් හදාගමු අපේ macro වලට. සාමාන්‍යයෙන් මම developer tab එකේම හදාගන්න. එතකොට developer tab එක කියන macro වලට අදාළ දේවල් විතරක් තියෙන එකක් නේ. ඒකේ කොහොමද group එකක් හදාගන්නේ? ඔයාට ඇත්තම අලුත් tab එකක් දාගන්නත් පුළුවන්. ඕනනම්. සාමාන්‍යයෙන් මම කරන්නේ new group ගිහිල්ලා මේක ඇතුලේ දැන් ඔන්න මෙතනට ගියා rename කරමු. අපේ group එක මොකද්ද දෙන්නේ? my macros කියලා දෙමුකෝ. my macros. macro එකට අපි දෙමු මොකක් හරි ලස්සන icon එකක් මොකක් හරි මේකට. automation එකක් නේ තියෙන්නේ. එහෙනම් මම දෙන්න මේ වගේ එකක්. ඉක්මනට වැඩ කරගන්නවා වගේ මේ arrows තියෙන එකක්. ඕකේ. කරලා දැන් මේකට මම මගේ format header එක දාගන්නවා. දැක්කද? ඒකේ යටතට වැරෙනවා. format header කියන එකටත් මම දෙන්නම්. මේකට මම හිතන්නේ ඒකටත් icon එකක් දෙන්න පුළුවන් වෙන්න ඕන. මම හිතන්නේ ඒකට අපිට icon එකක් customizations මම හිතන්නේ ඒකට අපිට icon එකක් assign කරන්න බෑ. ඒක icon එකක් assign කරන්න පුළුවන් ක්‍රමයක් හොයාගත්තොත් කවර ටග් ගාලා කමෙන්ට් එකක් දාන්න බලමු ඒක. ඒතර හැමෝගෙම දැනුමට වැදගත්. අපි දැනට මේක මෙහෙම තියලා ඕකේ කරමු. ඕකේ කරලා අපි developer tab එකට යමු. මේ බලන්න ලස්සනට අපි දාගත්ත macro එක මෙතනට ඇවිල්ලා තියෙනවා. දැන් මම මේ ක්ලික් කරොත් බලන්න macro එක apply වෙනවා. ඉතින් මේ ක්‍රමය ගොඩක් වැදගත් වා organize කෙනෙක් නම්. ඒතර ඔයාගේ macros ටික ඔක්කොම මේ group එක තුළ දාගන්න පුළුවන්. මම ආයි developer tab එකට ගිහිල්ලා options වලට ගිහිල්ලා customize ribbon මෙතනට ගිහිල්ලා මම macros ටික විතරක් select කරනවා. format cells macro එකත් මේකටම දාගමු. sorry මගේ අතින් පොඩි වරදක් වුණා. ඒක delete වුණා. මම ආයි දාගන්න new group එක මොකක්ද ඒක අපි දැම්මේ my macros rename my macros කරලා අපි මේක තමයි අපි දුන්න icon එක මේක දැම්ම. දැන් මේක ඇතුළට අපි දාලා තියෙනවා format header එක දැම්ම. ඒ වගේම format cells එකක් දාගමු. දාලා okay කරමු. දැන් බලන්න my macros ඇතුළේ දෙකක් තියෙනවා. ඒතර format cells click කරා මේ එයා ටග් ගාලා මෙතන මේ cell එක underline කරගන්නවා. කරලා ඒ formatness ටික apply කරනවා.
ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයාලට ribbon එකට macros දාලා macros access කරන්න පුළුවන්. ඉතින් මේක ගොඩක් useful ඔයා organize කෙනෙක් නේද? ඔයාගේ හිතන්න formattings වලට අදාළ macro set එක මෙහෙම group එකකට දාන්න පුළුවන්. format macros කියලා. එතකොට ඔයා pivot tables වලට අදාළ macros මොන හරි save කරලා තියෙනවා නම් මේ ටික. තව එකක් pivot macros. ඊළඟ charts වලට අවශ්‍යව තියෙනවා නම් chart macros. ඔහම group කරලා ලස්සනට වැඩි කරගන්න පුළුවන්. ඒක ගොඩක් වැදගත්. organize එක්කෙනෙකුට සහ මේ ගොඩක් ඔයා macros 100ක් විතර workbook එක use කරන කෙනෙක් නම් මේ වගේ group කරලා ලස්සනට වැඩි organize කරගෙන macros access කරන්නත් පුළුවන්. හරි. එතන ඔය ටික තමයි අපිට Excel වල ඔයා හදාගෙන already record කරලා තියෙන macro එකක් access කරන්නේ කොහොමද කියන එක සම්බන්ධව කියන්න තිබ්බේ. මෙතනදී අපි මේ වීඩියෝ එකේ ක්‍රම 6ක් ගැන කතා කරා. ඔය 6ම අවස්ථානුකූලව ඔයාට වැදගත් වෙයි. ඉතින් ඒකෙන්ද ඔය 6 ගැනම හොඳ අවබෝධයක් ඔයා ඔළුවේ දාගන්න මම හිතනවා හොඳ අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා. මොකද අපි 6ම කරලා මෙතන පෙන්නුවා. ඉතින් මම මේ වීඩියෝ එකේ වැදගත් දේවල් ඔක්කොම ටික time stamp දාලා description එකේ include කරලා තියෙනවා. ඒතර ඔයාට අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මෙන්න මේ දේ විතරයි මට දැනගන්න ඕන කියලා ටග් ගාලා click කරාම මේ section එකට යන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා වීඩියෝ එකේ මුලින් ඉඳන් අගටම බැලුවා නම් හොඳ අවබෝධයක් ඔයාට ලැබෙන්නේ නැති. right. ඉතින් එහෙනම් අද අපි මේ වීඩියෝ එකේ අවසානයේ තමයි ඇවිල්ලා ඉන්නේ. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like එකක් දාන්න, share කරන්න ඔයාලගේ යාළුවෝ අතර. ඒ වගේම ඔයාලා අපේ channel එකට subscribe කරලා නැත්නම් channel එකට subscribe කරලා notification icon එක press කරන්න අමතක කරන්න එපා.